සුබ දවසක්. අලුත් මාසයක් අලුත් ස්ටාර්ට්අප් එකක්. ගිය මාසය ඇතුලේ ඔයා සක්සස් වුණා නම් ඒ සක්සස් එක මේ මාසය ඇතුලේ කන්ටිනියු කරන්න ඕන. ගිය මාසේ ෆේලියර්ස් වුණා නම් ෆේලියර්ස් ටික හදාගෙන මේ මාසය ඇතුලේ ඔයා සක්සස් වෙන්න ඕන. සක්සස් වෙන්න යන process එක ඇතුලේ මාසේ මුලම අද මම එන්නේ මුලින්ම Pinterest එකට. Pinterest එකට ඇවිල්ලා මම එක keyword එකක් search කරනවා. ඒ keyword එක තමයි travel essentials inspo. search කරන්න reason එක තමයි මේ තියෙන්නේ. Pinterest එක ඇතුලේ ලොකු trend එකක් මෙන්න මේ travel essentials inspo කියන මෙන්න මේ keyword එකට ඇවිල්ලා තියෙනවා. එන්නේ ඒ නිසා තමයි මම ඇවිල්ලා search කරන්නේ මුලින්ම. search කරාට පස්සේ මට මේ විදිහේ result එකක් ඇවිල්ලා තියෙනවා. මේ result එක ඇතුලේ මම මුලින්ම ගන්නවා පළවෙනි row එක. පළවෙනි row එකේ මට මුලින්ම identify කරගන්න පුළුවන් Instagram account දාලා තියෙනවා. ඊට පස්සේ Amazon එකේ link තියෙනවා. ඔන්න ඔය විදිහට තියෙනවා. හරි. පළවෙනි row එකේ අවසාන pin එක උඩ මම click කරනවා. අවසාන pin එක උඩ click කරාට පස්සේ redirect වෙනවා මෙතනට. මේ තියෙන්නේ Amazon එකේ affiliate කෙනෙක්. එහෙම නැත්නම් influencer program එක ඇතුලේ වැඩ කරන කෙනෙකුගේ store front එකට තමයි මාව redirect වෙන්නේ. store front එකට redirect වෙනවා. store front එකක් මෙන්න මේ pin එක create කරලා තියන්නේ මෙන්න මේ Pinterest account එක ඇතුලේ. Pinterest account එක analyze කළොත් Pinterest account එකට monthly views 55000ක් එනවා. මේ Pinterest account එකේ හැම තැනකම තියෙන්නේ Amazon එකේ direct link වගේම එයාගේ Instagram account එකේ link එක. ඔව් Instagram account එකට මම visit කරනවා. මෙන්න තියෙනවා එයාගේ Instagram account එක. Instagram account එකේ ලොකු followers ප්‍රමාණයක් ඉන්නවද නැහැ. හැබැයි ලොකු followers ප්‍රමාණයක් නැහැ. මෙයා create කරන reels වලට සුට්ටක් ඇවිල්ලා පල්ලෙහාට ගිහිල්ලා බලන්න පුළුවන්. ලොකු views ප්‍රමාණයක් මේ වෙද්දින් generate වුණ මේ විදිහේ post available නම් මෙයාගේ මෙන්න මේ Instagram account එකෙන් වගේම මෙයාගේ Pinterest account එකෙන් මෙයා කරන්නේ මොනවාද? මෙයා කරන්නේ මෙයාගේ affiliate කෙනෙක් විදිහට එහෙම නැත්නම් influencer කෙනෙක් විදිහට Amazon එකේ තියෙන store front එකට traffic එක අරන් යන එක තමයි කරන්නේ. traffic එක අරන් යන එකේ අවසාන result එක විදිහට Amazon එක ඇතුලේ මෙයා generate කරනවා commission එකක්. commission එකක් generate කරනවා නම් ඔයාලා ඕනම කෙනෙකුට Amazon influencer program එකේ register වෙන්න පුළුවන්. ඔයාට කියලා social media network එකක් තියෙනවා නම් social media තියෙන ඕනම කෙනෙකුට Amazon එකෙන් දීලා තියෙනවා influencer program එක. ඒ influencer program එකේ register වෙලා Amazon එකේ තියෙන ඕනම product එකක් ඕනම කෙනෙකුට ඇවිල්ලා refer කරන්න පුළුවන් තමන්ගේ social media ඇතුලේ. social media ඇතුලේ refer කරන්න පුළුවන්. right. ඕක ඔතනම තියන්න. ඕක මොතනම තියන්න වගේම ආව result එකේ දෙවෙනි row එකට මම යනවා. දෙවෙනි row එකට ගිහිල්ලා right දෙවෙනි row එක මෙන්න තියෙනවා. දෙවෙනි row එකේ තියෙනවා එක එක දේවල්. එක එක දේවල් තියෙනවා. ඒකේ තියෙන ඕන link එකක් උඩ එහෙම නැත්නම් ඕන pin එකක් උඩ click කරන්න පුළුවන්. right මේ time එකේ මම click කරනවා මෙන්න මේ pin එක උඩ. මෙන්න මේ pin එක උඩ click කරාට පස්සේ direct redirect වෙනවා මෙන්න මේ product එකට. මේ product එකේ මේ product එකේ link එක තමයි මෙයා දාලා තියෙන්නේ. මේ product එකේ link එක දාලා තියෙන profile එක තමයි මේ තියෙන්නේ. profile එකක් විදියට right. ඒකටත් monthly 44000ක views generate වෙනවා. ඇවිල්ලා බලන්න ඒකේ කරලා තියෙන්නේ Amazon එකේ තියෙන product වල link තමයි දාලා තියෙන්නේ. හොඳට identify කරගන්න වෙනස මොකද්ද? ඉස්සරලා link එක එහෙම නැත්නම් ඉස්සරලා link එක උඩ click කරාට පස්සේ redirect උනේ Amazon එකේ store front එකට. හැබැයි නමුත් දැන් මම click කර දෙවෙනි row එකේ මෙන්න මේ link එක උඩ click කරාට පස්සේ redirect වෙන්නේ direct product එකට. product එකට redirect වෙනවා වගේම මෙන්න මෙයා කරන්නේ Amazon associate program එක ඇතුලේ register වෙලා Amazon එකේ තියෙන product වල link එක ගෙනල්ලා direct මෙයාගේ profile එක ඇතුලේ මෙන්න මේ විදිහට දාලා තියෙනවා. profile එක ඇතුලේ දාලා තියෙනවා අවසාන result එක විදිහට මෙන්න මේ profile එකට එන visitorsලා මෙන්න මේ link එකක් උඩ ගිහිල්ලා click කරලා ඒ product එක buy කළොතින් එයාට අදාළ commission එක එයාට generate කරන්න පුළුවන්. ඔව් ඔයාලා ඕනම කෙනෙකුට influencer program එකේ register වෙන්න පුළුවන්. social media තියෙනවා නම් social media mention කරන්න නැතුව ඔයාලා ඕනම කෙනෙකුට Amazon associate program එකේ register වෙන්න පුළුවන්. right. ඕකත් ඔතන තියන්න. ඊට පස්සේ මම යනවා තුන්වෙනි row එකට. මම ගත්තේ පළවෙනි row එකේ
එකෙන් එක පින් එකක් ගත්තා. දෙවෙනි රෝ එකෙන් එක පින් එකක් ගත්තා. තුන්වෙනි රෝ එකට ඇවිල්ලා තුන්වෙනි රෝ එකේ තියෙනවා එක එක දේවල්. රයිට් එක එක දේවල් තියෙනවා. ඒකේ තියෙන පින් එකක් උඩ මම ක්ලික් කරනවා. මෙන්න මේ පින් එක උඩ. මේ පින් එක උඩ ක්ලික් කරාට පස්සේ රයිට් රීඩිරෙක්ට් වෙන්නේ මෙතනට. මේ මොකද්ද? මේ තියෙන වෙබ්සයිට් එකක්. රයිට් වෙබ්සයිට් එකට රීඩිරෙක්ට් වෙනවා. ඒ වෙබ්සයිට් එකේ තියෙනවා shop travel must haves කියලා. මෙන්න මේ විදිහට විස්තරයක් මෙතන තියෙනවා. විස්තරයක් මෙතන තියෙනවා වගේම මම මෙන්න මේ විදිහට රීඩිරෙක්ට් වුණා. මෙන්න මේ බ්ලොග් පෝස්ට් එකේ පල්ලෙහාට ගියාට පස්සේ මොකද්ද තියෙන්නේ? රයිට් මේ බ්ලොග් පෝස්ට් එකට රයිට් මෙයා මෙතනින් Pinterest එක ඇතුළේ ට්‍රැෆික් එක අරන් යන්නේ එයාගේ බ්ලොග් පෝස්ට් එකට. බ්ලොග් පෝස්ට් එකට ට්‍රැෆික් එක අරන් යනවා. ඊට පස්සේ බ්ලොග් පෝස්ට් එකේ දාලා තියෙනවා Amazon එකේ link. ඇවිල්ලා බලන්න. එහෙම නැත්නම් මේ එකක් උඩ ක්ලික් කරාට පස්සේ රීඩිරෙක්ට් වෙන්නේ කොහාටද? Amazon එකේ තියෙන ප්‍රොඩක්ට් වලට. Amazon එකේ තියෙන ප්‍රොඩක්ට් වලට රීඩිරෙක්ට් වෙනවා. රීඩිරෙක්ට් වෙනවා වගේම මෙන්න මෙයාගේ තියෙනවා Pinterest profile එක. Pinterest profile එක මේ වෙද්දින් 1,77,000ක් මෙයාගේ තියෙන content බලනවා. මෙයාගේ තියෙන content බලනවා. මොකද්ද වෙන්නේ? රයිට් මෙන්න මේ විදිහට රිෆර් කරලා තියෙන එයාගේ වෙබ්සයිට් එක. වෙබ්සයිට් එක රිෆර් කරනවා. වෙබ්සයිට් එකට විසිටර්ස්ලා මෙයාගේ Pinterest එක ඇතුලේ මෙයාගේ වෙබ්සයිට් එකට විසිටර්ස්ලා ගෙනවා. විසිටර්ස්ලා ගෙනල්ලා ඒ විසිටර්ස්ලාට රිෆර් කරලා තියෙන්නේ Amazon එකේ තියෙන product. Amazon එකේ තියෙන product. ඕකත් ඔතනින් තියන්න. ඕකත් ඔතනින් තියලා මම ගත්තේ 3 වෙනි row එක. right මම යනවා 4 වෙනි row එකට. 4 වෙනි row එකට යනවා වගේම ඔයා දකින්න ඇති. එහෙම නැත්නම් ඔයා මේ විදිහට search කරාට පස්සේ ඔයාට result එකක් විදිහට Instagram account ලොකු ප්‍රමාණයක් suggest වෙලා තියෙන්නේ නැති. suggest වෙලා තියෙනවා නම් right මෙන්න මේ 4 වෙනි row එකේ තියෙන Instagram account එකක් මම open කරනවා. මෙන්න තියෙනවා Instagram account එක. Instagram account එක මෙතන තියෙනවා. right Instagram account එකේ reasonable followers ලා වගේම ඒක ක්‍රියේට් කරන රීල්ස් වලට මේ විදිහින් රීසනබල් views ප්‍රමාණයක් ජෙනරේට් වෙනවා වගේම මෙන්න තියෙනවා Instagram account එකේ bio එක. bio එකේ link උඩ ක්ලික් කරාට පස්සේ රීඩිරෙක්ට් වෙනවා වෙබ්සයිට් එකට. එහෙම නැත්නම් link කීපයක් තියෙනවා. එයාගේ වෙබ්සයිට් එකට තමයි mainly මෙතනදී focus කරලා traffic එක අරන් යන්නේ. right traffic එක අරන් යනවා. වෙබ්සයිට් එකට traffic එක අරන් යන්නේ කොහින්ද? Instagram එකෙන්. Instagram එකට traffic එක ගේන්නේ කොහින්ද? Pinterest එකේ. Pinterest එකෙන් Instagram එකට ගෙනල්ලා Instagram එකෙන් එයාගේ වෙබ්සයිට් එකට අරන් වෙබ්සයිට් එකේ ආටිකල්ස් අවේලබල්. ඒ ආටිකල් කැමති එකක් ඕපන් කරලා බලන්න පුළුවන්. ආටිකල් එකක් ඕපන් කරාට පස්සේ මෙන්න තියෙනවා ආටිකල් එකේ තියෙන මොනවද කියන දේ බලන්න. ලොකු දේවල් නෑ. ඉමේජස් කීපයක් දාලා ආටිකල් එකක් තියෙනවා. ඒ ඉමේජස් රයිට් ඒ ඉමේජස් ටික බැලුවම පස්සේ ඒක ප්‍රොජෙක්ට් එකක්. ඒ ප්‍රොජෙක්ට් එක මෙන්න මෙතනින් තියෙනවා බලන්න පුළුවන් ප්‍රොජෙක්ට් එක. ප්‍රොජෙක්ට් එක බලන්න ගියාට පස්සේ රීඩිරෙක්ට් වෙනවා මෙතනට රීඩිරෙක්ට් වුණාට පස්සේ මෙන්න මේ අයිටම් මෙයා ගන්න රිෆර් කරලා තියෙනවා. මෙයා කරන්නේත් මොනවද? රයිට් ඇෆිලියේට් මාකටිං. ඇෆිලියේට් මාකටිං කියන concept එක මේ ඔක්කොම කරනවා. හැබැයි වෙනස් විදිහට කරන්නේ. හැබැයි මෙයාලා ඔක්කොම use කරන්නේ එක network එක. එහෙම නැත්නම් social media ඇතුළට මේ affiliate marketing කියන concept එක ගේන්න පුළුවන් direct ගේන්න පුළුවන්. නැත්නම් ඔයාට social media ඇතුළේ influencer කෙනෙක් විදිහට ගේන්න පුළුවන්. නැත්නම් ඔයාගේ website එක ඇතුළේ ඔයාට affiliate marketing කරන්න පුළුවන්. කරන්න තියෙන දේ මොකද්ද? කරන්න තියෙන දේ ඔයාලා ඕනම කෙනෙකුට මේ වෙද්දින් Amazon influencer program එකේ register වෙන්න පුළුවන්. associate program එකේ register වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ඕනම කෙනෙකුට website එකක් හදා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ඕනම කෙනෙකුට Pinterest account එකක් හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා ඕනම කෙනෙකුට හදා ගන්න පුළුවන් Instagram account එකක්. එහෙම නැත්නම් social media network හදන්න පුළුවන් නම් ඒ වගේම මෙන්න මේ network වල ඔයාට register වෙන්න පුළුවන් නම් මාසේ පළවෙනිදා කරන්න ඕන මොනවාද? ලස්සනයි මේ වැඩේ. කැමති විදිහට ඇනලයිස් කරන්න. මම කිව්වේ එකම එක කීවර්ඩ් එකයි. ඒ කීවර්ඩ් එක කැමති විදිහට ඇනලයිස් කරන්න මේ ඔක්කොම කරන ඇෆිලියේට් මාකටිං. එක්ක ඔයා ඩිරෙක්ට් දානවා ලින්ක් එක. එක්ක ඔයා එයාගේ මෙන්න මේ සෝෂල් මීඩියා ඇතුළට ගෙනල්ලා දානවා. හැබැයි කොහොම නමුත් මේ ඔක්කොම කරලා තියෙන ඇෆිලියේට් මාකටිං නේද? රයිට් ඇෆිලියේට් මාකටිං කරනවා නම් අපිට මේ දේ කරන්න බැරිද? අපි ඔයාලා ඕනම කෙනෙකුට මේ දේ කරන්න පුළුවන්. මේ දේ කරන්න පුළුවන් නම් අද මම කියන පළවෙනි රෙකමෙන්ඩේෂන් එක මේ විදිහට ආව රිසල්ට් එක කැමති විදිහට ඇනලයිස් කරන්න. ඇනලයිස් කරලා බලලා ඔයා තීරණය කරනවා නම් Amazon එකේ ඇෆිලියේට් කෙනෙක් විදිහට එහෙම නැත්නම් ඇෆිලියේට් මාකටිං කරන්න මෙන්න මේ විදිහට එන්න පුළුවන් Pinterest එකට. Pinterest එකට එද්දින් ඔයා තීරණය කරන්න ඔයා වැඩ කරන්න ඉන්ෆ්ලුවෙන්සර් ප්‍රෝග්‍රෑම් එකේද එහෙම නැත්නම් ඇසෝසියේට් ප්‍රෝග්‍රෑම් එකේද කියන දේවා තීරණය කරන්න. තීරණය කරලා කැමති නෙට්වර්ක් එක්ක වැඩ කරන්න පුළුවන්. කැමති නෙට්වර්ක් එක්ක
එක්ක වැඩ කරලා Amazon එකේ තියෙන ඕනම ප්‍රොඩක්ට් එකක් උඩට ගියාට පස්සේ රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ ලින්ක් එක ගන්න පුළුවන්. ඒ ලින්ක් එක ඔයාලට ගේන්න පුළුවන් ඕනේ නම් ඩිරෙක්ට් මෙන්න මේ Pinterest එකට. නැත්නම් ඔයාගේ වෙබ්සයිට් එකේ දාලා වෙබ්සයිට් එකට ට්‍රැෆික් එක Pinterest එකෙන් අරන් ගිහිල්ලා එතනින් ඔයාලට ඇෆිලියේට් කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. තීරණය කරන්න කොහොමද කරන්න කියන දේ තීරණය කරලා කරන විදිහ ඔයාට පැටලිලි සහගත නම් මම කීවදේ සමහර විට තේරෙන්න පුළුවන් සමහර විට නොතේරෙන්න පුළුවන්. කරන විදිය හරියටම ඔයාට ක්ලියර් නැත්නම් ඔයාලා ඕනම කෙනෙකුට මාව ඩිරෙක්ට් කන්ටැක්ට් කරන්න පුළුවන්. ඒ වගේම තේරෙන්නේ නැති මොනවා හරි තියෙනවා නම් මුලින්ම කියනවා. ඔව් අද ඩිස්කවුන්ට් එකක් ඔෆර් කරලා තියෙනවා මාසේ මුලම. ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ජොයින් වෙන ඩිස්කවුන්ට් ලින්ක් එක. ඩිස්කවුන්ට් ලින්ක් එකෙන් ගියොතින් කරන්න දන්නේ නැති දේවල් A to Z මෙන්න මෙතන කියලා දීලා තියෙනවා. දන්නේ නැති කෙනෙක් නම් ලර්න් කරන්න ඕනේ නම් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ මාස්ටර් කෝස් එකකට අද ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙලා A to Z 100% ගැරන්ටි එකකුත් එක්කන් එන්න පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝසස් ලර්න් කළා මේ ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එකට. ඒකත් ඒ විදිහට මතක් කරනවා තේරෙන්නේ නැත්නම් ඒ ඔප්ෂන් එක තියෙනවා. ඒ ඔප්ෂන් එක තියෙනවා වගේම මම මෙතනදී සර්ච් කළ කීවර්ඩ් එක travel essentials inspo right travel වලට රිලේටඩ් වෙන එකන්නේ. එතකොට මම මේක සර්ච් කරේ කොහොමද Pinterest එකේ. එතකොට මම මේ කතා කරේ affiliate marketing කියන subject එක Pinterest එක ඇතුලේ. Pinterest එක ඇතුලේ මම ওই විදිහට කතා කරද්දී ඊට පස්සේ මම එනවා Google එකට. Google එකට ඇවිල්ලා මම search කරනවා එක term එකක්. ඒ තමයි the best carry on travel backpack. ඇයි මම මේ විදිහට search කරන්නේ? මේ විදිහට search කරන්න reason එක තමයි මේ තියෙන්නේ. travel කියන keyword එක Google එක ඇතුලේ වැඩිපුරම search කරන්නේ USA based. USA based search කරන keyword set එක මෙතන තියෙනවා. ඒ වගේම තමයි USA based මෙන්න මේ keyword set එකත් එක්කම වැඩ කරද්දී මේ වෙද්දින් ක්‍රියේට් කරලා තියෙන කන්ටෙන්ට් මොනවාද කියන දේ මම බලලා තමයි ඒ කීවර්ඩ් එක මම සර්ච් කරේ. ඇයි රයිට් මෙන්න තියෙනවා travel backpack කියන concept එකත් එක්කම මෙන්න මේ විදිහට තියෙන header එකක්. the best carry on travel backpack. ඒ කීවර්ඩ් එක තමයි මම මෙතන සර්ච් කරේ. රයිට් ඒ කීවර්ඩ් එක මම මෙතන සර්ච් කරද්දී මට රිසල්ට් එකක් එනවා. මේ රිසල්ට් එක ඇතුලේ තියෙන පළවෙනි එක මම ඕපන් කරනවා. පළවෙනි එක ඕපන් කරාට පස්සේ මෙන්න තියෙන පළවෙනි එක මොකද්ද? නිව්යෝක් ටයිම් වල පාර්ට් එකක්. සබ්සිඩයිරි එකකින් තමයි මෙන්න මේ ආටිකල් එක ක්‍රියේට් කරලා තියෙන්නේ. ආටිකල් එක මෙන්න තියෙනවා. ආටිකල් එක තියෙනවා යටට ගියාට පස්සේ ඔන්න ඔය ආටිකල් එකේ විස්තරත් එක්කන් මෙතනක් තියෙන ඇෆිලියේට් මාකටිං. මෙතනත් ඇෆිලියේට් මාකටිං. මෙයා ඇෆිලියේට් මාකටිං කරන්නේ කොහෙද? Google එක ඇතුලේ. Google එක ඇතුලේ මෙයා ඇෆිලියේට් මාකටිං කරනවා. මෙයා මේ විදිහට බ්ලොග් පෝස්ට් එකක් හදනවා. ඒ බ්ලොග් පෝස්ට් එක ඇතුලේ තමයි මෙයා ඇෆිලියේට් මාකටිං කරන්නේ. රයිට් බ්ලොග් පෝස්ට් එක ඇතුලේ ඇෆිලියේට් මාකටිං කරනවා වගේම මෙන්න මේ බ්ලොග් පෝස්ට් එක එහෙම නැත්නම් Google එක ඇතුලේ තියෙන මෙන්න මේ බ්ලොග් පෝස්ට් එකට දවසකට කොච්චරක් එනවද? දවසකට මේ වෙද්දින් 1,20,000ක් එනවා බ්ලොග් පෝස්ට් එක බලන්න. එහෙම නැත්නම් Google එක ඇතුලේ තියෙන මේ බ්ලොග් පෝස්ට් එක දවසකට 1,20,000ක් ඇවිල්ලා බලනවා. 1,20,000ක් ඇවිල්ලා බලනවා නම් මෙයාගේ බ්ලොග් පෝස්ට් එක ඇතුලේ ඇඩ් රෙවෙනියු එක ඒ වගේම ඇෆිලියේට් ඉන්කම් එක one shot මෙයා ජෙනරේට් කරලා නැද්ද? ජෙනරේට් කරලා තියෙනවා නම් ඔයාට සක්සස් වෙන්න ඕනේ නම් සරලවම කියන්නේ අද මාසේ පළවෙනිදා. අද මාසේ පළවෙනිදා වෙද්දින් මේ වෙද්දින් ඔයාගේම කියලා වෙබ්සයිට් එකක් ලොන්ච් කරලා නැත්නම් ඔයාගේම කියලා බ්ලොග් එකක් ලොන්ච් කරලා නැත්නම් මම කියන දේවල් ඕන තැනක හොයන්න පුළුවන්. ඕන කෙනෙකුගෙන් අහන්න පුළුවන්. මම කියන concept එක වැරදි නම් ඔයාලා ඕනම කෙනෙකුට මට ඇවිල්ලා කියන්න පුළුවන්. නැත්නම් කමෙන්ට් කරන්න පුළුවන්. මම මේ කතා කරන්නේ genuine online business. genuine online business එකක් ඔයාට start කරන්න ඕනේ නම් මාසේ මුලම මම කියනවා ඔයාගේ වෙබ්සයිට් එක හදලා නැත්නම් බ්ලොග් එක ලොන්ච් කරලා නැත්නම් ඔයා අනිවාර්යෙන් බ්ලොග් එක ලොන්ච් කරන්න. ඒ වගේම තමයි ඔයාගේ social media ඇතුලේ තාමත් stable නැත්නම් සක්සස් වෙන්න ඕනේ නම් මොකද social media network තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ඒ වගේම තමයි ස්පෙෂලි මතක් කරන්න ඕන. social media එක්කම වැඩ කරන්න යද්දී මම Instagram එකේ වැඩ කරනවා නම් ඔයාට ඕන reel bundle set එක දීලා තියෙනවා. reel bundle set එක මෙතන තියෙනවා. process එක මම කියලා දීලා තියෙනවා. ඒ වගේම 100% guarantee එකකුත් එක්කන් A to Z කියලා දෙන්න මම ඉන්නවා. right ඔයාට ඕනේ සක්සස් වෙන්න නම් සරලවම ලොකු ගණන් වලින් earn කරන්න ඕනේ නම් ඔයා අද කරන්න ඕන රිසර්ච් කරන එක. right
රිසර්ච් කරන්න. මම මේ කිව්ව concept එක හරිද වැරදිද කියන දේ රිසර්ච් කරන්න. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ඔයා තීරණය කරොත් මෙන්න මේ concept එකට අද ඔයා එනවා. අනිවාර්යෙන් අද ඔයා එන්න. ඔයා ආවොතින් මේ concept එක ඇතුලේ හරියටම මම කියලා දෙන්නම් process එක. හරියටම process එක කියලා දෙන්නම් වගේම ඒ process එක යන ඕනම කෙනෙකුට 100% පුළුවන් වේවි මේ online business කියන concept එක ඇතුලේ ලොකු earning වලට යන්න. right මං හිතනවා ඔයාට මම කීව දේ තේරෙන්නේ නැති. මම කීව දේ තේරෙන්නේ නැති වගේම ඒ දේත් එක්කන් ඉස්සරහට යන්න යද්දී බ්ලොග් එකක් හදන්න දන්නේ නැත්නම් බ්ලොග් එකක් හදන process එක මෙතන තියෙනවා. social media තුල වැඩ කරන්න දන්නේ නැත්නම් social media තුල වැඩ කරන process එක මෙතන තියෙනවා. සරලවම කිව්වොත් මම යන්නේ process එක. මාසෙ මුලම මතක් කරන්න ඕන. online business එකක් කරනවා නම් අනිවාර්යෙන් ඔයා ඉස්සල්ලාම කරන්න ඕන YouTube channel එකක් කරන එක. ඊට පස්සේ අනිවාර්යෙන් ඔයා blog එකක් start කරන්න ඕන. ඊට පස්සේ ඔයා අනිවාර්යෙන් selling වලට යන්න ඕන. selling වල concept ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඒක concept එක drop shipping. ඒ වගේම concept එක KDP. ඒ වගේම concept එකක් තමයි Alibaba import process එක කියන්නේ. selling වලින් පස්සේ social media ටික stable කරන්න ඕන. social media stable වෙනවත් එක්කම freelancer කෙනෙක් විදිහට තමන්ගේ business එක launch කරගන්න දැනගෙන ඉන්න ඕන. ඒ වගේම මේ step එකේ 5 up වල වැඩ කරන්න ඕන. ඒ වගේම තමයි මේ step එකට දෙන් skill නැත්තම් skill අනිවාර්යෙන් develop කරගන්න ඕන. skill අතරට Photoshop, WordPress, video editing, SEO, Excel කියන skill මම මේ වෙද්දින් දාලා තියෙනවා. තවත් skills available. skill අනිවාර්යෙන් develop කරගන්න. ඔයාට stable වෙන්න ඕනේ නම් එහෙම නැත්නම් survive වෙන්න ඕනේ නම්. right skill තියෙන්න ඕන. ඒ වගේම cryptocurrency වල part එකක් NFTs රු ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. සරලවම කිව්වොතින් මෙන්න මේ දේවල් දන්නේ නැත්නම්. ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙන discount link එකකින් ගියොතින් අද පුළුවන් මේ price එකට මේ master courses ඕනම එකකට join වෙන්න. join වෙද්දී ඔයාට හම්බ වෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම හම්බ වෙනවා 100% guarantee එකක්. ඔයාලා ඕනම කෙනෙක් මේ master course එකක් learn කරලා මේ field එකට ආවොතින් මම අනිවාර්යෙන් සල්ලි හොයන තැනට කියනවා. මම හිතනවා මේක තමයි හොඳම place එක. මොකද කවුරුත් 100% guarantee එකක් දෙන්නේ නැහැ. හැබැයි නමුත් SL online pro විදියට 100% guarantee එකක් දෙනවා. අනිවාර්යෙන් එනවනම් මේ master course එකක් learn කරලා මේ field එකට අනිවාර්යෙන් මම සල්ලි හොයන තැනට කියනවා. ඕන කෙනෙක් ඉන්නවා නම් අද start කරන්න. ඒ විතරක් නෙමෙයි personal training එකක් ඕනේ නම් personal training එකක් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම අපි ලස්සන club එකක් හදලා තියෙනවා. මේ club එකේ මොකද්ද වෙන්නේ කියන දේ චුට්ටක් ගිහිල්ලා බලන්න. මේ හැම link එකම මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඕන දෙනින් පුළුවන් start කරන්න. ඒක ඒ විදිහට මතක් කරන ගමන් අද කවද්ද? දවස් 100 ගමනේ 17 වෙනි දවසේ. 17 වෙනි දවස වගේම ලස්සන concept එකක් තව ඉතුරුයි කතා කරන්න. මේ concept එකම මේ වෙද්දින් කතා කරලා තියෙනවා club එකට. අපි යන් club එකට මාසෙ මුලමනේ right club එකට ගිහිල්ලා මේ concept එක වගේම 17 වෙනි දවසේ plan එක මොකක්ද කියන දේ club එකෙන් ගිහිල්ලා ගන්න. ඒ opportunities ගන්න. මේ හැම opportunity එකක්ම දෙන්නේ එහෙම නැත්නම් මම මේ හැමදාම කතා කරන්නේ genuine online business. මේ concept එකේ ගියොත් ඔයාලට fail වෙන්න තැනක් නැහැ. ගිහිල්ලා බලන්න, හොයලා බලන්න, අහලා බලන්න. ප්‍රශ්න තියෙනවා නම් ඕන ප්‍රශ්නයකට real solution එකක් දෙන්න මම available සරලවම කියන්නේ. ඔයාලා ඕනම කෙනෙකුට social media set එක stable නම් තමන්ගේ blog එක stable නම් ඔයාලා ඕනම කෙනෙකුට affiliate marketing කියන subject එක වගේම ad revenue එක through ලොකු income generate කරන්න පුළුවන්. මම හිතනවා මම කිව්ව දේ තේරෙන්නේ නැති. ඒ දෙත් එක්කන් වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා තියාගන්න. මේ තමයි genuine online business. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්නම් ප්‍රශ්න තියෙන කට්ටිය අනිවාර්යෙන් කමෙන්ට් කරන්න නැත්නම් මට මැසේජ් එකක් දාලා අහන්න. අපි ක්ලබ් එකේදී ඉතුරු ටික කතා කරමු. සියලු දෙනාටම සුබ දවසක්.